ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා තරංගගේ චීනේ කුස්සියට. අද මම රිසොටෝ එකක් හදන්න යන්නේ. රිසොටෝ කිව්වට මේක ඉතාලියන් රිසොටෝ නෙමෙයි චයිනීස් රිසොටෝ. මොකද ඉතාලියන් එක හදන්න ඒ ඉතාලියෙන් හදන රයිස් එක ඕනේ, හාල් එක ඕනේ. ඒවා මෙහෙ නෑ. ඉතින් මම මේ චීනි හාල් තමයි දාන්න යන්නේ. අනිත් එක තමයි රිසොටෝ හදද්දි වයිට් වයින් ඕනේ. වයිට් වයින් උත් නෑ. ඉඳ මම පොඩ්ඩක් දාන්න යනවා මේ ඇපල් සයිඩර් විනිගර් ටික. හරි අපි ඕන බඩු ටික හොයාගමු. පළවෙනි එක හාල් හොදන්න එපා. මොකද ස්ටාර්ච් එක ඕනේ. ඊට පස්සේ ස්පයිසුයි මිරිස් කුඩු ටිකකුයි චීස් ඕනේ. ඊට පස්සේ මේකට සාමාන්‍යයෙන් තයින් හරි රෝස්මරි හරි තමයි දාන්නේ. ඒව නෑ. ඒ හින්දා මම කොත්තමල්ලි කොළ ටිකක් දානවා. ඊට පස්සේ පොඩියට කපාගත්ත චිකන් ග්‍රෑම් 500ක් විතර. ඊට පස්සේ පොඩියට කපාගත්ත ලූණු. ඊට පස්සේ සුදු ලූණු. හරි. දැන් අපි මේක හදමු. මුලින්ම පෑන් එකක් මේ වගේ තියලා මද ගින්දරයට පත් වෙන්න තියන්න ඕනේ. ඊට පස්සේ අපි ඒකට දානවා හොඳයි ඔලිව් ඔයිල් ටික. ඔලිව් ඔයිල් එක දාලා ටිකක් රත් වෙන්න තියලා සුවඳෙද්දි මේකට චිකන් එක දානවා පොඩ්ඩක් බැදෙන්න. මේ චිකන් එක විනාඩි 2ක් විතර බදින්න. හරි දැන් මේක විනාඩියක් බැදිලා තියෙන්නේ. තව විනාඩියක් තියෙනවා මේක මේ වෙන්න. එතකොට අපි මේකට අර මිරිස් කුඩුයි ස්පයිසස්ුයි දැම්මා. ඊපස්සේ මේක අපෝ මේ වගේ හොඳට බැද ගන්නවා. මේකේ වතුර පොඩ්ඩක් තියෙනවා. ඒකට ඒක ගණන් ගන්න එපා. ඒක චිකන් එකෙන් ආපු වතුර එක. ඒක එහෙම තිබ්බද මොකද අපි ඊළඟ ඒව ටික හදන්නේ මේ භාජනයේමයි රහ ගන්න ඕනේ. ඉතින් ඒව තිබ්බට ගමන් නැහැ. අපි දැන් මේ චිකන් එක සම්පූර්ණයෙන් ඉදිලා නැහැ. මේක බාගෙට වගේ ඉදිලා තියෙන්නේ. අපි දැන් මේ චිකන් ටික මේ භාජනයකට මාරු කරගන්නවා. දැන් අර භාජනයේම අපි එහෙමම තියලා රත් වෙන්න තියලා අපි තව ඔලිව් ඔයිල් පොඩ්ඩක් එකට දානවා. පොඩ්ඩක් කියන්නේ මේ සැඳි දෙකක් විතර. ඊට පස්සේ ඒක රත් වෙද්දි ඒකට අපි දානවා ලූණු. ඒක හොඳට බෙද ගන්නවා මේ වගේ. දැන් ලුණු එක ටිකක් බැදිලා රත් වෙගෙන ඉන්නේ. එතකොට අපි මේකට සුදු ලුණු ටික දානවා. සුදු ලුණු බිග් දෙකක් වගේ තමයි දාන්නේ. ඔක්කොම චූටියට කපලා තියන්න. මොකද රිසොටෝ එකට හොඳට හැපෙන්න ඕනේ. ඒ හින්දා චූටියට කපන තරමට රහට කන්න පුළුවන්. මේක දැන් මේ වගේ දැකලා. මේ වගේ විනාඩියක් විතර මේක පොඩ්ඩක් කලවම් කරගන්න. මේක හොඳට වැදිලා තියෙන්නේ. දැන් අපි මේකට කියන්නේ ඩීග්ලේස් කරනවා කියලා. ඩීග්ලේස් කරනවා නම් සාමාන්‍යයෙන් දාන්නේ white wine. නමුත් white wine නැති හින්දා මම apple cider vinegar පොඩ්ඩක් මේකට ඩීග්ලේස් කරන මේ වගේ දානවා. මේක දැම්මහම රිසොටෝ එකට හොඳ acidic flavor එකක් එනවා. ඊට පස්සේ මේක අපෝ හොඳට ඩීග්ලේස් කරගන්න. ඒකත් මේ වගේ විනාඩියක් පොඩ්ඩක් මික්ස් කරගන්න ඕනේ ඩීග්ලේස් කරලා. හරි. දැන් අපි මේකට හාල් ටික දාන්න යන්නේ. හාල් ටික දැම්මම පස්සේ මේක හොඳට බැද ගන්න ඕනේ. මම මෙතන හාල් කෝප්ප දෙකක් දානවා. එහෙම දාලා විනාඩියක් විතර හොඳට හාල් එක මෙහෙම මික්ස් වෙන්න ඕනේ.
මේකට ඉතාලියන් හාල් එක දැම්ම නම් මට ඒක නම් මතක නැහැ. මම ඒක අපේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. ඒ හාල් එක ඉක්මනට උණු වෙනවා. ඒ නිසා තමයි මේක බදින්නේ. බැද්දාම මේ හාල් එක පොඩ්ඩක් ගල් වෙනවා. හයි වෙනවා. ඒ නිසා මේ බදිනේ කරන්න මම ඉතින් මේ චීන හාල් එකත් ඒ වගේම කරනවා. අපි බලමු මේ විදිහට වෙයිද කියලා මම හිතනවා. ඊට මෙහෙම පොඩ්ඩක් මේක පොඩ්ඩක් කියලා තිබ්බා. දැන් මම මේකට චිකන් ස්ටොක් එකක් දාන්න යන්නේ. මේකට චිකන් ස්ටොක් කෝප්ප 4ක් විතර ඕනේ. ඒක අපි පොඩ තමයි දාන්නේ. මොකද මේ හාල් එකට මේ ස්ටොක් එක උරා ගන්න ඕනේ. ඒ හින්දා පොඩ තමයි මික්ස් කරන්නේ. මේ චිකන් ස්ටොක් එක දාලා මේ වගේ මේක හොඳට හැඳි ගන්නවා. මිශ්‍ර කරගන්නවා. මිශ්‍ර කරලා මේකේ මේ ස්ටොක් එක හිඳුනට පස්සේ ආපහු ස්ටොක් එක දානවා. දැන් රිසොටෝ වල හදද්දි තියෙන විදිය තමයි මේක හදද්දි හැමතිස්සෙම මේ වගේ පොඩ මේක හැඳි ගන්න ඕනේ. සාමාන්‍ය විනාඩි 15ක් 20ක් විතර යනවා මේ බත් එකේ දෙන්න මේ රිසොටෝ එක හැදෙන්න. ඒ හින්දා බොහොම ඉවසීමෙන් තරහා ගන්න නැතුව බොහොම කල්පනාවෙන් මේක හිමින් හදන්න ඕනේ ඩිෂ් එක. හැමතිස්සෙම මද ගින්දර හයි හීට් එක නෙමෙයි මිඩ් හීට් එකේ ලිප තියාගන්න ඕනේ. මට තව එකක් කියන්න අමතකුණා. ස්ටොක් එක හැමතිස්සෙම රස්නේ තියෙන්න ඕනේ. මේ බත් එකත් රස්නේ තියෙද්දි සීතල එකක් දැම්මොත් ඒ කිමිකල් රියැක්ෂන් එක පොඩ්ඩක් අවුල් වෙනවා. ඒ හින්දා ස්ටොක් එකත් හැමතිස්සෙම රස්නෙට තියෙන්න ඕනේ. අපි මේ වගේ මේක මික්ස් කරනවා. දැන් මේකේ ස්ටොක් එක තියෙනවා ගොඩක්. මේක හිඳෙනකම් අපි මේ වගේ මේක හිමීට මික්ස් කර ඉන්න ඕනේ. දැන් විනාඩි 5ක් විතර ගිහිල්ලා තියෙනවා. අපි විනාඩි 15කින් තමයි මේක හදන්න බලාපොරොත්තු වෙන්නේ. දිගටම මෙහෙම හැඳි ගන්න ඕනේ මේක ඇලවෙන්නේ නැති වෙන්න භාජනය මේ හාල් ටික. දැන් මම තව පොඩ්ඩකින් මේකට ස්ටොක් ටික උද්දානවා. දැන් බලන් ඉන්න ඕගොල්ලෝ හිතන්න පුළුවන් මේකට ලුණු ගම්මිරිස්සෙම දාන්න නැද්ද කියලා. මේ ස්ටොක් එකේ දාපු චිකන් ස්ටොක් එකේ තියෙන රස නම් අපිට ඇති. එහෙනම් අපි ලුණු දාන්නේ නැහැ. නමුත් ඒ සැරට වගේ ගන්න අවශ්‍ය නම් ගම්මිරිස් පොඩ්ඩක් අන්තිමට හදලා ඉවරුනාට පස්සේ රහ බලලා දානවා. ඕගොල්ලන්ටත් ඒ වගේ මේක හදලා ඉවර වෙලා රහ බලලා දාන්න. නැත්තම් මුලදී දාලා රහ මේ වුණොත් අපරාධයි. ඒ හින්දා කෑම එක හදලා ඉවරලා අවශ්‍ය ප්‍රමාණයට ලුණු ගම්මිරිස් දාගන්න. දැන් මේක තව ඉදෙන්න විනාඩි 8ක් වගේ කාලයක් තියෙනවා. එහෙනම් දැන් අපි අර දාපු ඉස්සෙල්ලා කලින් හදාගත්ත මස් ටික මේකට මෙහෙම දාලා මිශ්‍ර කරගන්නවා. එතකොට මේ මස් එකත් මේ රිසොටෝ එකත් එක්කම ඉදෙනවා. සුවඳක් එනවා. අපි තව විනාඩි 3ක් 5ක් විතර මේක මේ විදිහට හැදි ගාලා මේකට චීස් අපි මිශ්‍ර කරනවා. හරි. දැන් මේක හැදිලා ඉවරයි. අපේ රිසොටෝ එක හැදිලා ඉවරයි. රිසොටෝ එක හැදෙන්නේ සම්පූර්ණයෙන්ම ලිප නිමුවට පස්සෙත් ඔයගොල්ලෝ දන්නවා මේ බත් එක ඉදෙනවා. මොකද මේකේ හීට් එක තියෙන හින්දා. දැන් අපි මේකට රහ එන්න අමතර රහක් එන්න මේ වගේ චීස් මේසි හැඳි සමා වෙන්න බටර් මේස හැඳි 3ක් ඊට පස්සේ මේ වගේ චීස් කපාගත්ත චීස් ටිකුත්
මේකට මෙහෙම එක්කව කරනවා. හොඳට රහයින්. මේකට අපි නම් යූස් කරන්නේ cheddar cheese. නමුත් සාමාන්‍යයෙන් දාන්නේ parmesan cheese. ඊට පස්සේ මේක හොඳට මේ වගේ මික්ස් කරනවා. හරි. දැන් මේක මික්ස් වෙලා ඉවරයි. අපි මේක මේ වගේ මෙහෙම ලිපේ තියනවා විනාඩි 5ක් විතර. පොඩ්ඩක් කූල් ඩවුන් වෙන්න. බය වෙන්න එපා. දැන් තාම හීට් එකේ ඉතුරු රයිස් ටික තාම හොඳට ඉදීගෙන යනවා. ඉතින් මේ වගේ මේක විනාඩි 5ක් විතර පොඩ්ඩක් කූල් ඩවුන් වෙන්න තියන්න කන්න. අපි කොත්තමල්ලි කොළ ටිකක් පොඩ්ඩක් ඩයිස් කරලා මේකට දාන්න යන්නේ චූටි කෑලි වලට කපා ගන්න. ඒ වගේ කපාගත් කොත්තමල්ලි කොළ ටිකත් අපි මේකට මේ වගේ මික්ස් කරනවා. රිසටෝ එක හැදුවට පස්සේ මෙන්න මේ වගේ තමයි එන්නේ. ඉතින් ඕගොල්ලොත් නිමාඩු වෙලාවක මේ වගේ රිසටෝ එකක් හදලා කාලා බලන්න.